So many of you have requested me to do a YouTube video on integration. That's I decided to do a lesson on this lesson. Right? Sorry, a video on this lesson. So we'll move on to the lesson then. හරි අපි මුලින් පාඩම කරගෙන යමු. මොන හරි අපි මේකත් අතර වාරේ මම when after discussing theory parts I may explain in the questions as well, so you will be able to understand you will be able to get a thorough knowledge about integration after watching this video. හරි අපි lesson එකට යමු. integration. එතකොට මම integration ගැන කිව්වොත් integration කියන්නේ ඇත්තටම the reverse process of differentiation. I can simply define integration as the reverse process of differentiation. හරි ඒක තමයි කතන්දරේ. හිතන්න ඊළඟට ඇත්තටම අපි integration use කරන්නේ මේ වගේ දෙයකට. integration use කරන්නේ area under a curve හොයන්න. පැහැදිලිද? area under a curve. area under a curve. හරි? area under a curve. මේ area එක අපි හිතන්න මේක අපි දන්නවා මේක y equals mx plus c කියලා හිතන්න. plus c වෙන්නේ මෙතනදී c equals 0 වෙනවා. පැහැදිලි මේක origin එක through යන්නේ this graph is going through the origin that's why the c has become 0. හරි c බිඳුව වෙලා තියෙන්නේ මේක මුල් ලක්ෂ්‍ය හරහා යන හින්දා අන්තක්කඩේ බිඳුව m වලින් කියන අනුක්‍රමණය x සහ y x වල y අතර කොහොමද සම්බන්ධතාවය. හරි හිතන්න මෙතන අගේ 2යි මෙතන අගේ 3යි අපිට දෙනවා මේ graph එකේ මේ range එකේ බිඳුවේ සිට 2 දක්වා range එකේ area එක හොයන්න කියලා. අපිට මොකද කරන්න පුළුවන්? We just have to calculate it as a area of a triangle නේද? area of the curve ලියන්න පුළුවන් කොහොමද? භාගය වතාවක් base එක 2 height එක 3. පැහැදිලි? ඕක තමයි කතන්දරේ. දන්නවනේ you know about you know the way of you know how to calculate the area of a triangle, right? භාගය ගුණ කිරීම base into height. ආධාරක දිග වැඩි කරන ලම්බ උස. ඕක තමයි කතන්දරේ. හැබැයි හිතන්න අපිට මෙන්න මේ වගේ graph එකක් දුන්නා කියලා. මේක සරලම දෙයක්. මෙන්න මෙහෙම graph එකක් දෙනවා. ඒක හිතන්න ඔහොම එකක් දුන්නා කියලා. නෑ ඔහොම නෙමෙයි. අපි මෙහෙම හිතමු. මෙන්න මෙහෙම එකක් දුන්නා කියලා හිතන්න. මේක අර කඩතොළු සහිත එකක්. හරි? කඩතොළු සහිතයි කියන්නේ they are ridges කියලා කියන්නේ. එක එක මේව නිකන් අර කෙලින් මේ ඉරක් නෙමෙයි. හරි? මෙන්න මෙහෙම යන්නේ. zoom කරලා බැලුවොත් පේනවා zoom කරොත් මේ graph එක අපි හිතමු zoom කරා කියලා. zoom කරොත් පේනවා අපිට මේක මෙන්න මෙහෙම කෙලින් පාරවල් නෙමෙයි තියෙන්නේ. ඔන්න ඔහොම graph එකක් තිබ්බ කියලා හිතන්න. හරි? y plus fx. ඒ graph එකේ නම fx. එච්චර ඒක ගැන deeply හිතන්න ඕනේ නැහැ. මොකද මේ fx කිව්ව fx කියන්නේ ඒකට ඕන එකක්. ඒ කියන්නේ y equals x squared. මේ x squared කියන එක y equals x cube මෙන්න මේ සම්පූර්ණ දෙක වෙනුවට මට fx කියලා පාවිච්චි කරන්න පුළුවන්. මොකද්ද? function එක. පැහැදිලි? fx කියලා function එකක් කියලා කියන්නේ. හරි. දැන් මේ වගේ එකක අපිට කියනවා area එක හොයන්න කියලා. පැහැදිලි? මේ වගේ එකක area එක හොයන්න කියලා කියනවා. ඇත්තටම මේ වගේ එකක area එක හොයන්න අමාරුයි සහ මේක ඇත්තටම කරන්න බෑ නිකන් normally අපි දන්න දේවල් වලින්. අන්න ඒ වෙලාවෙත් තමයි අපි integration use කරන්නේ. පැහැදිලි? මේ අවස්ථාවේ තමයි අපි integration use කරන්නේ. හරි? integration use කරන්නේ මොකද්ද? integration වලින් ඇත්තටම කරන්නේ මොකද්ද? මේ area එක පොඩි පොඩි තීරු වලට බෙදනවා. We are dividing this whole area into thin stripes. Then we are calculating the area. ඒක තමයි ඇත්තටම integration වල කරන්නේ. හරි? පොඩි පොඩි තීරු වලට කඩලා ඉවරලා ඒ ටික එකතුව ගන්නවා කියලා හිතලා තමයි integrate කරනවා කියලා කියන්නේ. හරි? ඕක තමයි කතන්දරේ. So I'll start off with the definite integration, not definite integration, indefinite integration. ඒ කියන්නේ range එකක් ඇතුළේ definite මේ integrate කරන එක නෙමෙයි. normally මොකක් හරි function එකක් integrate කරන එක ගැන කතා කරන්න මම මුලින්ම. ඊට පස්සේ අපි definite integration වලට යමු. පැහැදිලි? definite integration කියන්නේ මොකක් හරි range එකක් ඇතුළේ integrate කරනවා. හරි? 2යි 3යි කියන මෙන්න මේ range එක ඇතුළේ integrate කරනවා. මෙන්න මේ function එක. indefinite integration කියන්නේ මොකද්ද? මේ මෙහෙම range එකක් දෙන්න මේ area එක මේ අනන්තය දක්වා යන graph එක. පැහැදිලි? මේ graph එක අනන්තය දක්වා යන graph එක. අනන්තයක් දක්වා යන graph එකේ මේ සම්පූර්ණ area එක calculate කරන එක තමයි කරන්නේ අපි. මොකද්ද? indefinite integration වලින් indefinite වල මොකොත් අපි ඉලක්කම් දෙකක් ලියන්නේ නැහැ.
අර ඉන්ටිග්‍රල් සයින් එක ළඟින් උඩින් සහ යටින් ඩෙෆිනිට් ඉන්ටිග්‍රේෂන් වල යූස් කරනවා. පැහැදිලි? දැන් අපි ඇත්තටම ඉන්ටිග්‍රේෂන් කොහොමද යූස් කරන්නේ? ඉන්ටිග්‍රේෂන් we should know the way of writing නේ. We should know how to write the integration symbol නේ. මේක තමයි ලියන විදිය. sorry. හරි. fx dx. This is the integral symbol. When we use this symbol, we are telling that we are going to integrate this function. ඒක තමයි අත්‍තරම කතන්දර. fx කියන function එක x ආශ්‍රයෙන් integrate කරනවා. පැහැදිලි? ඔක තමයි කතන්දර. හිතන්න මේක integrate කරාම එන්නේ function එක gx කියලා. c is the arbitrary constant. ඒක ගැන අපි ඉස්සරහට කතා කරමු. හරි? මේ function එක integrate කරාම fx. මොකද්ද මේ function එකේ තේරුම? We are integrating fx function with respect to x. පැහැදිලි? We are integrating fx function with respect to x. That's the thing we are going to do. අපි අනුකලනය කරනවා fx කියන function එක x ට සාපේක්ෂව. හරි? ඒක තමයි අපි මේකට කරන්නේ. හරි. Okay. ඊළඟට අපි ඉස්සරහට යමු. Then I'll move on to the part where we are discussing about the laws. මොකද්ද මේක ඇත්තට different මොකක් හරි function එකක් දුන්නම integrate කරන්නේ කොහොමද? ඒ part එක තමයි අපි යන්නේ කරහද. හරි මේකයි කතා කරන්නේ. I'll take a generic example. Y equals x to the power n. This n can be any real number. පැහැදිලි? බිංදුව 1 2 3 ඍණ 1 ඍණ 2 ඍණ 3 ඍණ භාගය ධන භාගය හතර බෙදීම තුන ඕන අගයක් වෙන්න පුළුවන්. දැන් x to the power මෙන්න මෙහෙම අගයක් වෙන්න බෑ. හරි? pi කියන රියල් නම්බර් එකක් නෙමෙයි. හරි? pi කියන රියල් නම්බර් එකක් නෙමෙයි. ඒතකොට මේ වගේ ඉලක්කමක් ගැන කතා කරන්න පුළුවන් අපිට. n belongs to any real number. හරි? රියල් සෙට් එකේ තියෙන රියල් නම්බර් සෙට් එක. මොකද්ද? තාත්වික අගය කුලකේ තියෙන. හරි. මේ ෆන්ක්ෂන් එක ඉන්ටිග්‍රේට් කරන්නේ කොහොමද? මෙහෙමයි කරන්නේ. We are integrating this y function with respect to x. x ට සාපේක්ෂව y ඉන්ටිග්‍රේට් කරනවා. y ට සමානයි නේද x to the power n කියන එක. පැහැදිලි? x to the power n කියන එක y ට සමානයි. එහෙනම් අපිට y කියන තැනට මේක දාන්න පුළුවන්. පැහැදිලි නේද? හරි. දැන් අපි ඉන්ටිග්‍රේට් කරමු. x to the power n ඉන්ටිග්‍රේට් කරන්න මේ විදිහට. We have to write x and we have to add 1 to the power එකක් එකතු කරන්න. පැහැදිලි? එකතු කරපු අගෙන්ම බෙදලා දාන්න. plus c. පැහැදිලි? එකක් එකතු කරන්න ඒ අගෙම බෙදන්න. x when we integrate x to the power n with respect to x, the answer we are getting is x to the power n plus 1 divided by n plus 1 plus c. This is the arbitrary constant. අභිමත නියතයක් කියලා කියන්නේ. arbitrary constant. පැහැදිලි? ඔකයි කතන්දරේ. arbitrary constant. Okay. ඕක තමයි කතන්දරේ. Now we'll move on to an example. Y equals x to the power 2. ඕක ඉන්ටිග්‍රේට් කරන්න කියලා තියෙනවා. What do we have to do now? What should we do now? We have to take the integration of both sides. x squared dx. පැහැදිලි? කොහොමද ඉන්ටිග්‍රේට් කරන්නේ? එකක් එකතු කරන්න. 2 ධන 1 ඒ අගෙම බෙදන්න. plus c. පැහැදිලි? This is a constant. This constant value can be any value. c කියන එක බිංදුව 1 2 3 4 5 ඍණ 1 ඍණ 2 මම ඔක් ගැන කතා කරනවා ඉස්සරහට. හරි? ඕක තමයි කතන්දරේ. ඒතර මට ලියන්න පුළුවන් x³ divided by 3 plus c equals y කියන function එක indicate කරා. හරි? ඕක තමයි කතන්දරේ. If you are curious, you can differentiate this function and check whether we are getting this function. මම කිව්වා the reverse process of differentiation is the integration. ඒ කියන්නේ අපි මේ function එක integrate කරලා මේක ගත්තා නම් මේක differentiate කරාම මේක හම්බෙන්න ඕන. අපි බලමු. අපි හිතමු m සමානයි x to the power 3 divided by 3 plus c. dm over dx. m කියන function එක x ට සාපේක්ෂව අවකලනය කරනවා. I am differentiating this m function with respect to x. 1/3 3x squared plus 0. x squared නේද? මේ function එක ඇවිල්ලා තියෙනව නේද? So you get me, right? You got the point I explained. ඕක තමයි කතන්දර. හරි? Then I'll give you another example.
example 2 y equals x to the power half කොහොමද ඒක ඉන්ටිග්‍රේට් කරන්නේ we have to take integration of both sides එකක් එකතු කරන්න a යගෙම බෙදන්න plus c භාගයට එකක් එකතු කරාම 3 බෙදීම 2යි ඒක බෙදනවා 3 බෙදීම 2 we don't leave this value as this is as it is මොකද කරන්නේ අපිට මේක තව සුළු කරන්න පුළුවන් මේ දෙක මොකද වෙන්නේ न्यूमरेटर එකට යනවා හරි 2 over 3 times if you after integrating the function you can just differentiate and check whether we are getting this පැහැදිලිද මේක ඉන්ටිග්‍රේට් කළා බලන්න මේක එනවද කියලා ඕක ඉන්ටිග්‍රේට් කරාම එන උත්තර පැහැදිලි sorry differentiate කරාම මේක එන උත්තර okay ඕක තමයි කතාන්දරේ then I'll give you another example y equals x to the power minus දැන් කියන ඕක ඉන්ටිග්‍රේට් කරන්න කියලා පැහැදිලි ඕක ඉන්ටිග්‍රේට් කරන්න කියලා කියනවා we have to take integration of both sides මොකද්ද කරන් දෙන්නේ එකක් එකතු කරන්න a යගෙන්ම බෙදන්න භාගයට එකක් එකතු කරාම භාගයයි මෙතන කියම මෙතනත් එන්නේ භාගය plus c so we get the value as 2 times x to the power half plus c so you can write this as square root plus c half power means square root no that's the thing හරි ඕක තමයි කතන්දරේ පැහැදිලි මම හිතනවා ඔයගොල්ලන්ට පැහැදිලි කියලා okay then we'll move on to the second row හරි we move on to the second row මොකද්ද we can if we are given a function as a addition or a subtraction of several functions පැහැදිලිද ශ්‍රිත කිහිපයක එකතුවක් වශයෙන් දීලා තියෙනවා අපිට පුළුවන් මොකද ශ්‍රිත වලට කඩන්න we can separate them into small parts හරි මෙහෙම ඉතින් we are given to integrate fx plus gx පැහැදිලි we are integrating this function with respect to x අපිට කරන්න පුළුවන් දේ මොකද්ද අපිට වෙන වෙනම කැලි වලට කඩන්න පුළුවන් පැහැදිලි නේද මේ කොටස වෙනම කැලි වලට කඩන්න පුළුවන් functions දෙකක් විතර කැලි වලට කඩන්න පුළුවන් හරි මේ කොටස නැවත කැලි දෙකකට කඩන්න පුළුවන් ඕක තමයි කතන්දරේ if they have used plus you have to use plus if they have used minus you have to use minus I have used two colors to distinguish so you can identify no the two operations distinguish the two operations you can easily distinguish the two operations no so you can identify them okay we'll do an example example 1 x squared 2x minus 6 we have not done this part we'll just focus on this part okay integrate කරන්න කියලා කියනවා මොකද්ද කිව්වේ කැලි වලට කඩන්න කොටස් වලට කඩන්න මම මේකත් 2 එකත් අයින් කරන්න අපි ඉස්සරහට කතා කරමු එක ගැන dx x squared when we integrate x squared you have to add 1 to the power and divide the value by the same value same thing divided by the power plus c1 පැහැදිලි මෙතන x කියන්නේ x to the power 1 එකක් එකතු කරන්න එයාගෙම බෙදන්න plus c2 you can write this as sorry x cube half x squared මෙන්න මේ දෙක එකට ගන්න just they take them together and write it as c ඒ කියන්නේ මොකද්ද c1 plus c2 equals c කියලා මම ලිව්වේ පැහැදිලිද c1 plus c2 equals c ඒ කියන්නේ මෙතන හිතන්න c1 වලට ආවේ බිඳුව කියලා මෙතන ආවේ ඍණ 1 කියලා. ඒතකොට කීයද දෙන්නගේ උත්තර ඍණ 1. so when you are integrating something
you don't need to write two constants. මෙහෙම integrate කරලා c1 c2 කියලා දාන්න අවශ්‍යතාවයක් නැහැ. කෙලින්ම මේ දෙක වෙනුවට එකවරම c කියලා දාන්න. ඕක තමයි කතන්දරේ. හරි? If you differentiate this function you will get this one. That's the thing. Hari? Hari. Then I'll move on to the next. I'll give you another example. Example 2. T to the power 3 over 2 minus half. You have to integrate this one. මෙහෙම t වලින් තිබ්බ කියලා බය වෙන්න එපා. හරි? Integrate y with respect to t. x වලින් තිබ්බොත් x වලින් integrate කරනවා, y වලින් t වලින් තිබ්බොත් t වලින් p වලින් තිබ්බොත් p වලින් integrate කරනවා. එච්චර කතන්දරේ. කතන්දරේ පොඩි දෙයක් තියෙනවා. මොකද්ද මට කරන්න පුළුවන්? කොටස් වලට කඩන්න මං කිව්වේ. dt minus half dt. දැන් ඔයගලන්ට මෙන්න මෙහෙම තිබ්බොත් එකවරම ඉන්ටිග්‍රේට් කරන්න අමාරුයි. හරි? ඔයගලන්ට මොකද කරන්න පුළුවන්? මේක සමාන වෙනවා කියලා t to the power minus half. ඒ විදිහට ලියලා ඉන්ටිග්‍රේට් කරන්න. පැහැදිලි? කොයිලාකත් එක බෙදීම මේක විදිහට තියාගෙන කරන්න යන්න එපා. වැරදින්න තියෙන possibility එක වැඩි. හරි? Your chances of getting the answer is very less නේද? හරි? correct answer is very less. ඒකින්ද අර විදියට power එකක් යට තිබ්බොත් ඒක උඩට ගන්න ඍණ power එකක් විතර ලියලා ඉන්ටිග්‍රේට් කරන්න. මං කිව්වේ මොකද්ද? එකක් එකතු කරන්න. ඒ යගෙම බෙදලා දාන්න. පැහැදිලි? මෙතන මොකද්ද? එකක් එකතු කරන්න. ඒ යගෙම බෙදලා දාන්න. පැහැදිලි? හරිම සරලයි. t to the power 5 over 2 divided by 5 over 2 minus t to the power half divided by half. Hari? Write the arbitrary constant. Hari? You have to write the arbitrary constant when you are integrating a indefinite function. Hari? Range මොකක්වත් දීලා නැත්නම් මෙහෙම 2 3 කියලා දින අනිවාර්යෙන් c දාන්න නැත වැරදි. හරි? අනිවාර්යෙන් දාන්න මතක් කරලා. integrate දැන් අපි simplify කරන් තියෙන්නේ. This is a matter of simplification. Hari? Simplify කරගන්න දැනගන්න ඕනේ. බස් ඔච්චර එක තමයි. And you have to write a c is an arbitrary constant. හරි? ඔච්චර එක තමයි. පැහැදිලි? ඔච්චර එක තමයි. හරි. Then I'll move on to the next part. If you have a constant value in front of a function. පැහැදිලිද? If you have a constant value in front of a function. Right? If you have a constant value in front of a function, you have to do the thing like this. හිතන්න තියෙන්නේ n to the power x to the power n. You have to integrate this function. n කියන්නේ constant එක. බය වෙන්න එපා. n කියන්නේ constant එක. නේ බිඳුව වෙන්න බෑ. බිඳුව නගම මේ සම්පූර්ණ බිඳ වෙනවනේ. එහෙම නෙමෙයි. 1 2 3 4 5 ඍණ 1 ඍණ 2 ඍණ 3 ඍණ 4 භාගය ඍණ භාගය 4 බෙදීම 3 7 බෙදීම 2 ඒ වගේ අගයක්. හරි? Just take the real value constant value outside of the integration function. Integral symbol. මේ සම්පූර්ණයෙන් n එක එළියට ගන්න. Then just perform the integration. n plus 1 divided by n plus 1 plus c. You just have to, I'm reminding you this several times. You have to write this. You should write this arbitrary constant. පැහැදිලි? මේ integrate function එකෙන් එළියට ගන්න මේ constant value. ඊට පස්සේ normal integration. x plus එකක් එකතු කරා ඒ යගෙන් බෙදුවා. ඔච්චරයි කරන්න තියෙන්නේ. හරිම සරලයි. හරි? So I'll give you an example. Integrate this one. තාමාර කටරසට ගියනේ අපි ගැන කතා කරමු. මොකද කරන්න තියෙන්නේ? Take the value outside, the constant value outside, then perform the integration. මේ x තමයි x විතරයි මේ ඇතුලේ තියෙන්න පුළුවන්. ෆන්ක්ෂන් එක ඇතුලේ තියෙන්න පුළුවන්. ඉන්ටිග්‍රේට් කරන ෆන්ක්ෂන් එක ඇතුලේ තියෙන්න පුළුවන් x පමණයි.
පැහැදිලිද? ඔයගොල්ලෝ ඉස්සරහට කරගෙන යද්දි මේක ලේසි පාඩමක් වෙයි. එතකොට ඔයගොල්ලෝ මෙහෙම දැක්ක ගමන් නිකන් ඉන්ටිග්‍රේට් කරලා දානවා මේක. ඔහොම ලියනවා. හරි? දැන්ට මෙහෙම කරන්න. බිග්ිනර්ස්ලාට මම කියන්නේ ඔක ওই විදිහට කරන්න. නිකන් තේරෙනවා මේක මොකද්ද කරන්න ඕන කියලා නිකම්ම තේරෙනවා. හරි? කෙනෙක් ඉන්නවා නම් මේක ඇඩ්වාන්ස් කෙනෙක් ඉන්නවා මොනවා හරි තේරෙන්නේ නැති කොටසක් අල්ලගන්න තියෙන කෙනෙක් ඉන්නවනේ කෙලින් මෙහෙම කරන්න ප්‍රශ්න නැහැ. නමුත් the advice I'm giving to the beginners or if we are starting out you have to take the constant out. හරි? මේක ඉන්ටිග්‍රේට් කරන්න. x cube එකක් එකතු කරන්න එයාගෙම බෙදන්න. එකක් එකතු කරන මෙතන තියෙන x කියන්නේ x to the power 1 නේ. හරි? පහ කියන්නේ මොකද? පහේ පළවෙනි බලය නේද? පහේ පළවෙනි බලය පහයින්. ඒ වගේ තමයි x to the power 1 කියන්නේ x. හරි? දෙකෙන් බෙදලා දෙකෙන් බෙදලා. දෙකෙන් power දෙක x to the x square divided by 2. simplify කරන්න. මේක සුළු වෙනවා 2x cube minus 5 over 2x squared plus c. And you have to write that c is the arbitrary constant. Okay? හරි. ඔක තමයි කතන්දරේ. හරි? මම හිතනවා පැහැදිලි කියලා. මම මේ explain කරපු ටික දැන් වෙනකම්. හරි? Okay. Okay. හරි. මෙතෙන් නම් කතන්දරේ පැහැදිලි. And I have to discuss the last theory point. ඇත්තටම integration ගැන ඇත්තටම ලොකු පාඩමක් හරි. මේක කියන්නේ ඉස්සරහට කවුරු හරි ඉන්ජිනියරින් වගේ කරනවා නම් ඇත්තටම දන්නවා මේක ගොඩාක් ඉස්සරහ යූස්ෆුල් වෙන පාඩම. සම්පූර්ණ සමහර concepts මේක මතම depend ලා තියෙනවා. ඒකින්ද මේක ඇත්තටම වැදගත් පාඩමක්. හරි? අන්තිම එක තමයි fourth එක. අපි discuss කරන හරිම පොඩ්ඩයි හරි. y equals k. constant එකක් ඉන්ටිග්‍රේට් කරන්නේ කොහොමද? පැහැදිලි? constant එකක් ඉන්ටිග්‍රේට් කරන්නේ කොහොමද? constant එක කියන්නේ නියත අගයක්. පැහැදිලි? 1 2 3 4 5 ඍණ 1 ඍණ 2 ඍණ 3 භාගය ඒ වගේ එකක් ඉන්ටිග්‍රේට් කරන්නේ කොහොමද? මේකයි කරන්න තියෙන්නේ. You have to use integral sign for the both sides. මම කිව්වේ මොකද මේක constant එකක්. මම කිව්වේ මොකද constant එක එළියට ගන්න. අයි මතකද අපි කලින් කතා කරා. n තිබ්බොත් එළියට ගන්න. මේකත් එළියට ගන්න. ඒතර ඉතුරු වෙන්නේ මොකද්ද ඇතුලේ? 1. එක් වරක් k. දැන් අපි දන්නවා එක කියන්නේ මොකද්ද? ඕනම අගයක x වල බිඳුනි බලයනේ k එක කියන්නේ. 5 බිඳුනි බලය කීයද? 1යි. 10 බිඳුනි බලය කීයද? 1යි. e වල බිඳුනි බලය කීයද? 1යි. අනන්තය ගැන ඒක ගැන කතා කරන්න අවශ්‍ය නැහැ. අපි හිතමු ලක්ෂයේ බිඳුනි බලය 1යි. ඕනම දෙයක බිඳුනි බලය 1යි. අපිට ලියන්න පුළුවන් 1 වෙනකොට x වල බිඳුනි බලයකට. Then just perform integration. එකක් එකතු කරා එයාගෙන් බෙදුවා. plus c. ඒතර උත්තරේ එන්නේ කීයද? kx. ඒතර ඔයගොල්ලෝ දැක්කොත් මේ වගේ දෙයක් දැක්කොත් example you have to integrate y equals 6. Take the 6 out. You are 1 is remaining inside the function. You can write it as x to the power 0 x divided by 1 x to the power 1 plus 6x. පැහැදිලි? ඉතින් ඔයගලන්ට ඇත්තටම මෙහෙම 6 කියලා දුන්න ගමන් මේ විදිහට ලියන්න පුළුවන් නම් හොඳයි ඉතින්. ප්‍රශ්නයක් නැහැ කෙලිම ලියන්න. y equals 5 කියලා දුන්නොත් ඒක ඉන්ටිග්‍රේට් කරාම y මොකක් හරි කියදමු. integrating y with respect to x මොකක්ද දෙන්නේ 5x කියලා එන්නේ 5x plus c. පැහැදිලි? ඔක තමයි කතන්දරේ. තාම සරල. හරි? I'll give a function then you have to integrate that. හරි? මම ඊළඟට කියන්න මොකද මේ c කියන එක use වෙන්නේ ඇයි කියලා මොකද්ද කියන්න. පැහැදිලි? හරි. example හරි? example y equals 6 to the power 5 minus 3 over 2 power 3 plus 7 to the power minus 5 over 2 plus 6. ඕක ඉන්ටිග්‍රේට් කරන්න කියලා දීලා දෙනවා. ඇයිද හැම එකක්ම මම අඩංගු වෙන ලිව්වේ. මොකද්ද කරන්න තියෙන්නේ? ගත්ත ගමන් මේ ප්ලස් මයිනස් කඩා ගන්න. හරි? පැහැදිලි නේද? කොටස් වලට කඩා ගන්න. ඒක තමයි ලේසිම දේ.
හරි කොටස් වලට කඩා ගන්න. Then take the constant value outside of the outside from the integral sign. Integrate කරන්න. x to the power 6 divided by 6. මම ගොඩක් කට්ටිය දැකලා තියෙනවා මේ ස්ටෙප් එකෙන් බෑ. දැන් ඉන්ටිග්‍රේට් කරන ස්ටෙප් එකනේ. ඉන්ටිග්‍රේට් කරලා මේ උත්තරේ ගන්න. මේ ස්ටෙප් එකේදී මෙහෙම දාන්න එපා වැරදි. හරි? මම දැකලා තියෙනවා මෙහෙම ලියන මේක වැරදි. හරි? එතකොට ඒ කියන්නේ මේක ඉන්ටිග්‍රේට් කරලා ඉන්ටිග්‍රේට් කරන්න කියලා. එහෙම ගන්න ඉන්ටිග්‍රේට් කරලා දැන් ඔයා උත්තරේ දාන එක තියෙනවනේ. ඒකදී කවදාවත් මේ සිම්බල් එක යූස් කරන්න එපා. හරි? 6 එකක් එකතු කරන්න එයාගෙන් බෙදන්න. එකක් එකතු කරන්න එයාගෙන් බෙදන්න. එකක් එකතු කරන්න කීයද? 3 බෙදීම 2යි. -5/2 + 1 කීයද එන්නේ? -3/2. හරි? divide by -3/2 plus 6x. මොකද 1 කියන්නේ මොකද්ද? x to the power 0. x to the power 0 කියන්නේ 1 බෙදීම 1නේ. same thing. 6x. simplify කරන්න. 3/8 times x to the power 4. අර උඩට යනවා. plus 7/2 times -2/3 -3/2 plus 6x plus c. දැන් මේක simplify කරලා ඔය දෙක කැපෙනවා. අන්තිම උත්තරේ ලියන්න පුළුවන් කොහොමද? x to the power 6 minus 3/8 හරි නේද? ඔව්. plus 7/3 plus 6x c. ඕක කියලා ෆයිනල් ආන්සර් එකට අපිට යන්න පුළුවන්. පැහැදිලි? ඕක තමයි indefinite integration වල initial parts ටික. මේ තමයි basic. ඔව් මම කිව්වා වගේ මේක තමයි indefinite integration වල basic parts ටික. ඔය ටික දන්න ඇත්තටම questions හදාගන්න පුළුවන් උගලන්ට. අපි ඊළඟට යමු definite integration වලට. මම කිව්වා කතා කරද්දී ඊට කලින් මට පොඩි දෙයක් කියන්න ඕන +c. ඇයි මේ +c කියන එක යූස් වෙන්නේ? මම කියලා ඉන්නයි. I have to focus more on questions. So questions කරනවා අනිවාර්යෙන් කතා කරනවා අන්තිමට. Because you should know the theory parts now. Then you can tackle with any question if you have the theory knowledge. හරි? ඇයි අපි මේ c එකක් යූස් කරන්නේ? දැන් y කියන ෆන්ක්ෂන් එක ඩිෆරන්ෂিয়েට් කරලා අපි හිතන්නෝ මේක ඉන්ටිග්‍රේට් කරාම අපි fx කියලා ගමු. y එකත් එක්ක සාමාන්‍ය එහෙම ලියන්නේ නැහැ. fx කියලා ෆන්ක්ෂන් එක ඉන්ටිග්‍රේට් කරලා මෙන්න gx c කියලා එකක් ලියනවා. හේතුව මම හේතුව එක්ස්ප්ලেইন කරන්න. අපිට දෙනවා y x squared plus 1. අපි නෑ ඒක x squared කියන ෆන්ක්ෂන් එක ඉන්ටිග්‍රේට් කරන්න. මේ ෆන්ක්ෂන් එක ඉන්ටිග්‍රේට් කරන්න. මේ y1 ෆන්ක්ෂන් එක මේ y2 ෆන්ක්ෂන් එක x squared plus 1. x squared minus 1. පැහැදිලිද? මොකද දෙන කොන්ස්ටන්ට් එකක් ඇඩ් වෙලා තියෙනවා. අතන එක ඇඩ් වෙලා අතන ඍණ එක ඇඩ් වෙලා. මෙතන ඍණ දෙක දාමු අපි. හරි. ඉන්ටිග්‍රේට් කරන්න. එකක් එකතු කරන්න එයාගෙම බෙදන්න plus c. පැහැදිලි? ඔව්. ඕකේ. කොටස් වලට මම කඩන්න කිව්වා. plus මෙතන එන්නේ x plus c. මෙතන c1 කියලා හිතන්න මෙතන c2 කියලා හිතන්න. ඒ කියන්නේ constant වල c1 c2. අපි නිකන් සාමාන්‍යයෙන් මෙහෙම functions දෙක තුනක් තියෙද්දි අපි එහෙම ලියන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැතුව. -2x plus c3. දැන් ඔයගොල්ලන්ගේ වැඩේ තමයි ඔයගොල්ලෝ මේක මෙන්න මේක දැන් අපි ඉන්ටිග්‍රේට් කළා මේ ෆන්ක්ෂන් එක ගත්තා මේක ඩිෆරෙන්ෂিয়েට් කරලා මේක ගන්න බලන්න. ඕකේ. දැන් අපි මේක මේ ඩිෆරෙන්ෂিয়েට් කරමු බලන්න. මේ ෆන්ක්ෂන් එක ඩිෆරෙන්ෂিয়েට් කරමු බලන්න. බලන්න උත්තරේට යන්න. c1 කියන්නේ කොන්ස්ටන්ට් එක ඔළුවේ තියාගන්න කොන්ස්ටන්ට් එක. මේක ඩිෆරෙන්ෂিয়েට් කරාම මොකද වෙන්නේ? 1/3 කොන්ස්ටන්ට් එක වැලියු ඒ විදිහටම ලියනවා 3x squared plus
constant value එකක් ඉන්ටිග්‍රේට් කරාම බිඳුවයි x squared නේ දෙන්නේ x squared plus බිඳුව කියන්නේ x squared නේ හරි x squared මේක ඉන්ටිග්‍රේට් කරා ඩිෆරන්ෂিয়েට් කරන 1/3 3x squared x ඩිෆරන්ෂিয়েට් කරනම එකයි constant එක ඉන්ටිග්‍රේට් ඩිෆරන්ෂিয়েට් කරන බිඳුවයි ඔන්න x squared plus 1 එනවා හරි පැහැදිලිද හරි ඕකේ හරි මෙතන බලන්න 1/3 3x squared minus 2 minus 2 plus 0 x squared minus 2 කියලා එනවා අන්තිමට ෆන්ක්ෂන් එක. දැන් බලන්න දැන් මේ C2 කියන ෆන්ක්ෂන් එක පාවිච්චි කරලා තියෙන හේතුව මොකද්ද? C2 කියන ෆන්ක්ෂන් එක අපි පාවිච්චි කරලා තියෙන හේතුව මොකද්ද? බලන්න අපි x squared plus x squared y1 equals x squared පැහැදිලි y2 equals x squared plus 1 y equals x squared minus 2 මේ හැම එකක්ම ඉන්ටිග්‍රේට් කරාම හරි මේ එක්සැම්පල් එක ගැලවෙනවා කියලා මම හිතුවේ නෑ නේද මේක හරියට ගැලපෙන්නේ නැහැ මේක එක්ස්ප්ලেইন කරා බලමු අපි හරි C1 පැහැදිලි හරි 3x squared plus 1 හරි y1 equals x squared y2 equals x squared plus 1 y3 equals x squared minus 2 හරි ඔයගොල්ලන්ට පේනවද මෙහෙම දෙයක් x squared හරි මේ ෆන්ක්ෂන් එක ගත්තම මේ වැලියු එක මොකක් වුණා හරි මේක ඉන්ටිග්‍රේට් කරලා මේක ගත්ත මේක ඩිෆරන්ෂিয়েට් කරනවා x ඔව් හරි ඔව් නඩිකින මම ඒක එක්ස්ප්ලেইন කරන්න එහෙම හරි හිතන්න y equals x square හරි y equals x square minus 1 කියලා හිතන්න දෙකක් අරගෙන හිතමු අපි හරි මේක මම ඩිෆරන්ෂিয়েට් කරලා කියලා හිතන්න ඩිෆරන්ෂিয়েට් කරා කියලා හිතන්න මොකක්ද දෙන්නේ 2x නේ මේක ඩිෆරන්ෂিয়েට් කරා කියලා හිතන්න මොකක්ද දෙන්නේ 2x අයි කොන්ස්ටන්ට් එකක් ඩිෆරන්ෂিয়েට් කරාම මේ උත්තරේ හැබැයි ඔයගලන්ට පේනවද මෙතන x squared plus 0 නේ තියෙන්නේ මෙතන x squared minus 1 දැන් හැබැයි අපි 2x ඉන්ටිග්‍රේට් කරා කියලා අපිට මෙතන කොන්ස්ටන්ට් වැලියු එකක් හම්බ වෙනවද අපිට ඉන්ටිග්‍රේට් කරා මොකද වෙන්නේ එකක් එකතු වෙනවා එයාගෙම බෙදෙනවා පැහැදිලි එතකොට එන්නේ x squared කියලා මෙතන ඉන්ටිග්‍රේට් කරන්න මේක ඉන්ටිග්‍රේට් කරාම උත්තරෙම x squared කියලාම එන්නේ මෙන්න මේ තියෙන කොන්ස්ටන්ට් වැලියු එක රිප්‍රසන්ට් වෙන්න තමයි අපි +c කියන ආබිටරි කොන්ස්ටන්ට් එක යූස් කරන්නේ මේ අවස්ථාවේදී c වල වැලියු එක බිඳුවයි මේ අවස්ථාවේදී ඍණ එකයි පැහැදිලි ඒක තමයි මේකක් ආයි ඉන්ටිග්‍රේට් කරාම මේ ෆන්ක්ෂන් එක ලැබෙනවා ලැබෙද්දී අපි +c කියලා දාන්නේ මේ තියෙන කොන්ස්ටන්ට් එක නිරූපණය වෙන්නේ පැහැදිලි ඒ කොන්ස්ටන්ට් එක අපිට දන්නේ නැති අගයක් මොකද ඍණ 9 වෙන්න පුළුවන් ඍණ 2 ඔයගොල්ලෝ හිතන්න y x squared plus 9 ඕක ඩිෆරන්ෂিয়েට් කරා කියලා නේද 2x එන්නේ මේක ඉන්ටිග්‍රේට් කරාම හැබැයි අපි ගන්න ඕනේ x squared minus 9 කියලා හැබැයි 9 කියලා එකක් ඉන්නේ නැහැ ඒක රිප්‍රසන්ට් කරන් තමයි අපි 2x plus c කියන ආබිටරි කොන්ස්ටන්ට් එක යූස් කරන්නේ මේ ආබිටරි කොන්ස්ටන්ට් එක 0 1 2 3 ඕන අගයක් ගන්න පුළුවන් හරි මං හිතනවා පැහැදිලි කියලා අර උනේ අර මං ගත්ත එක්සැම්පල් මට අනිත් පැත්ත වුණා ඒකයි උනේ මේකෙන් ඔයගලන්ට පැහැදිලි වෙන්නේ නැති මං ඉන්ටිග්‍රේට් කරපු එක මං ඩිෆරන්ෂিয়েට් කරලා තමයි පෙන්නන්නේ ඒකයි උනේ okay hari so we have covered up to indefinite integration then we'll move on to indefinite integration definite integration මම කිව්වා
අපි ඇත්තටම definite integration use කරන්නේ මොකද්ද? To find out the area under curve. මෙහෙම දෙන area එකක් මේ area එක සම්පූර්ණ area එක හොයන්න කියලා කිව්වොත් අපි use කරනවා integration. Definite integration. From definite integration what we are doing is we are specifying a region. We are restricting the calculation of area to a specific region. දෙක තුන අතර area එක හොයන්න කියලා. 2යි 3යි අතර area එක හොයන්න කියලා. පැහැදිලි? නැත්තම් හිතන මෙහෙම හිතන්න. ඍණ 1යි 2යි අතර area එක හොයන්න කියලා. හරි. ඕකයි කතන්දරේ. මම හිතනවා පැහැදිලි කියලා. හරි. ඍණ 1යි 2යි අතර area එක හොයන්න කියලා. අන්න ඒ වෙලාවට තමයි අපි definite integration use කරන්නේ. හරි? Okay. හරි. අපි properties of definite integration ගැන කතා කරමු. We'll talk about the properties of definite integration. Okay. First property. I'm integrating fx function with respect to x within this range a to b. මම කතා කරන්නේ මොකක්ද මේ කියන්නේ කියලා. හරි. මට මේක ලියන්න පුළුවන්. කොහමද? මම ඔයාලට explain කරලා දෙන්න මොකද්ද මේ ලියුවේ කියලා. a to c fx dx plus c to b fx dx කියලා. පැහැදිලි? මේක අනිවාර්ය දෙයක් තමයි. C should exist between B and A. හරි. මම මොකද්ද මේ කරේ කියලා ඔයගලන්ට තේරුම් කරලා දෙන්න. Just take a random function. හිතන්න A කියන්නේ මෙන්න මෙතන point එක කියලා. A කියන්නේ x value එකක්. හරි. B කියන්නේ x value එකක්. B කියන්නේ ওই value එක. අපිට කියනවා මේ graph එක යට තියෙන area එක හොයන්න කියලා. පැහැදිලි? දැන් මේ සම්පූර්ණ area capital A කියලා ගන්න. දැන් මේ fx කියන function එක මේ තමයි y සමාන fx කියන function එක මේක A to B අතර ඉන්ටිග්‍රේට් කරනවා කියන්නේ ඒක යට තියෙන ඒරියා එක හොයනවා කියනවා. මේ රීජන් එක ඇතුලේ තියෙන ඒරියා එක හොයනවා කියනවා. මට බැරිද මෙහෙම දෙයක් කරන්න? ඔය වගේ දෙයක්. මම මෙතන මැද්දේ C කියලා අගයක් කරන් කොටස් දෙකකට බෙදනවා මේක. පැහැදිලිද? මේ ඒරියා එකම කොටස් දෙකකට බෙදනවා. ඉතාලම සරල දෙයක් තියෙන්නේ. මේක A1 මේක A2. පැහැදිලි? මට ලියන්න පුළුවන් නේද capital A equals A1 plus A2 කියලා. ඉතින් ඒ දේම තමයි මෙතන කරලා තියෙන්නේ. I am integrating the function within this range A to B. A ඉඳලා B වල area එක A. මට කොටස් දෙකකට කඩන්න පුළුවන්. A1 වල area එකයි A2 වල area එකයි දෙක එකතුව. A ඉඳලා C වල වෙනකන් area එක ගත්තා. ඒකට එකතු කරනවා C ඉඳලා B වල area එක. පැහැදිලි? හරිම සරලයි. හරි? හරි. ඊළඟට මේකයි කතන්දරේ. Next property of definite integration. I am integrating a function and the limits are a to a. And I should may tell this, I forgot to tell this. This is called as lower limit. This is called as upper limit. හරි? පැහැදිලි නේද? මේක තමයි උඩාගේ මේ තමයි යටාගේ. දැන් මෙහෙම ෆන්ක්ෂන් එක මේ අතරේ ඩිෆරන්ස් ඉන්ටිග්‍රේට් කරන්න කියලා දුන්නොත් මේක වැඩි අගය මේක අඩු අගය. හරි? ඒක තමයි කතන්දරය. හරි. මොකද මේ කරලා තියෙන්නේ? ඔන්න ටිකක් හිතන්න ෆන්ක්ෂන් එක ඕක. I am integrating this function within this range a to a. ඒ කියන්නේ මොකද්ද? මෙතන area එකක් තියෙනවා. a to a කියන්නේ මේ single line එකක්. single line එකක් මත area එකක් තියෙනවා. පොඩි stripe එකක්. මෙතන area එකක් නැහැ. ඒක නිසා අපි මොකක් හරි function එක දුන a range එක a ඉඳලා a වෙනකන් කියලා ඒකේ value එක බිඳුව. integrate කරාම උත්තරේ බිඳුව. පැහැදිලි? මම හිතනවා පැහැදිලි කියලා. හරි? හරි. Next thing is this. We only have to discuss about 3 properties. Sorry. Then I'm going to talk about. I am moving on to the examples. Sorry. 3. I'm integrating this fx function with respect to x within this range a to b. a b අතර මම මේ function එක integrate කරනවා. මම මේ fx කියන function එක a සහ b range එක ඇතුලේ a පරාසය ඇතුලේ අනුකලනය කරනවා. That's the explanation in Sinhala.
හරි මට මේකම ලියන්න පුළුවන් ඍණ එළියට අරගෙන ඍණ ගත්තා මොකද මේ ලිමිට්ස් දෙක මාරු වෙනවා පැහැදිලි හොඳට බලන්න ලිමිට්ස් දෙක මාරු වෙලා තියෙන්නේ හරි limits දෙක මාරු වෙනවා fx d you have to do questions to understand this part මේක නිකන් හිතන්න එපා ලොකුවට මොකද්ද මේ කිව්වේ කියලා questions කරන් තේරෙයි මේ ඍණ එළියට ගත්තොත් ඔක්ක හරි ෆන්ක්ෂන් එකකින් ඍණ එළියට ගත්තොත් මොකද වෙන්නේ මේකේ රේන්ජ් එකේ මේ ලිමිට් දෙක මාරු වෙනවා ඒක ඔළුවේ තියාගන්න හරි ඒ කියන්නේ මෙහෙම දෙයක් එක්සැම්පල් එක ගත්තොත් බිඳුවේ සිට 1 දක්වා x2 ඉන්ටිග්‍රේට් කරන්න කියලා තිබ්බා කියලා හිතා අපිට මේකම ලියන්න පුළුවන් ඍණ වතාවක් රේන්ජ් ලිමිට්ස් දෙක මාරු කරන්න එකේ සිට බිඳුව දක්වා x2 dx ඔය දෙකම හදලා බලන්න එකම උත්තරේ එන්නේ හරි we'll talk about that part in few minutes හරි ඒ කොටස් ගැන කතා කරමු හරි මේකයි කතාන්නේ කොහොමද ඉන්ටිග්‍රේට් කරන්නේ now I'm talking about I'll explain this part in examples sorry okay example 1 I'll take an easy one I have to integrate this function within this range පැහැදිලි ඕක range එකේ integrate කරන්න තියෙනවා and you can use every rule I discuss in indefinite integration to this part as well අපි ඒක ගැන කතා කරමු examples කරද්දී තේරෙයි හරි just do the normal different integration මොකද කරන්න තියෙන්නේ එකක් එකතු කරන්න එයාගෙන් බෙදන්න and the important thing is when we are doing indefinite integration you don't need to add a plus c sign plus c දාන්නේ නැහැ indefinite integration කරද්දී මේ ranges දෙක ගැන කතා කරද්දී අපි plus c use කරන්නේ නැහැ පැහැදිලි plus c use කරන්නේ indefinite ගැන කතා කරද්දී විතරයි හරි හරි මේකයි කතන්දර මෙහෙම තමයි ලියන්නේ මේක තමයි මේ ෆන්ක්ෂන් එක ඉන්ටිග්‍රේට් කරාම ලැබෙන ෆන්ක්ෂන් එක පැහැදිලි මේක ඉන්ටිග්‍රේට් කරාම මේක තමයි ලැබෙන ආන්සර් එක අපි මොකද කරන්නේ මේකට මේ වැලියුස් දෙක සබ්ස්ටිටියුට් කරන විදිය බලන්න මේ ලියන විදිය බලන්න මේ ස්ක්වෙයාර් බ්‍රැකට්ස් ඇතුලේ යට ලෝවර් ලිමිට් ලියන අප උඩින් අපර් ලිමිට් එක ලියන මේ වැලියු එක සබ්ස්ටිටියුට් කරන්න පළවෙනියට අපර් ලිමිට් එක සබ්ස්ටිටියුට් කරන්න 1 to the power 3 divided by 3 divide minus 0 0 divided by 3 කියන්නේ 0 එක ළමද ලියන්න අවශ්‍ය නැහැ එකේ තුන්වෙනි බලය 1යි බෙදීම 3යි ඕකයි උත්තරේ x squared කියන ෆන්ක්ෂන් එක බිඳුව 1 අතර රේන්ජ් එකේ ඉන්ටිග්‍රේට් කරාම මේක තමයි උත්තරේ මේක තමයි ඒරියා එක ඇත්ත කතන්දරේ ඒක පැහැදිලි ඕක තමයි අර බේසික් කතන්දරේ අපි මෙහෙම හිතමු ඍණ 1යි 1යි අතර ඉන්ටිග්‍රේට් කරන දේ මෙන්න මේ ෆන්ක්ෂන් 6i x to the power 5 5i x squared plus 1 dx පැහැදිලි ඕකේ ඉන්ටිග්‍රේට් කරන්න කියලා තියෙනවා අපි කරගෙන යමු just perform normal integration මොකද්ද කොටස් වලට කඩන්න අනිවාර්යයෙන් මේක ලියන්න හරි lower limit and upper limit එක ලියන්න just perform normal integration x to the power 0 ලියුවයි 1 තියෙන්නේ හරි කෙලිම මම ලියුවා කෙනෙක්ට පුළුවන් මෙතන කෙලිම x ලියන්න හරි කිසි ප්‍රශ්නයක් නැහැ since I'm explaining I'm writing that like that හරි I like writing 1 as x to the power 0 හරි just perform normal integration එකක් එකතු කරන්න එයාගෙන් බෙදන්න පැහැදිලි දැන් මේ උත්තරේ ගත්තනේ අනිවාර්යයෙන් මතක තියෙන උත්තරේ ගත්තට පස්සේ මේ ලිමිට්ස් දෙක දැමිය යුතුමයි පැහැදිලි ලිමිට්ස් දෙක දාන්න ඕනේ එකක් එකතු කරන්න එයාගෙන් බෙදන්න ලිමිට්ස් දෙක දාන්න ඕනේ x power 1 divided by 1 c use කරන අවශ්‍යතාවයක් නැහැ c use කරන්න එපා definite integration වල හරි මේක ඇතුලේ මේ පේනවාද මේ constant value සුළු වෙනවන සුළු කළා දාන්න හරි එතකොට ඉතුරු වෙනකද x to the power 6 මේ range එක ඉන්ටිග්‍රේට් කරනවා පැහැදිලි මම මේ ටික මකලා එහා පැත්තට ගන්න පොඩ ඔයාලා ලේසි තේරුම් ගන්න ගොඩක් යටට වෙන්න ලියනවට වඩා හරි ආන්සර් එකේදී ඔයගොල්ලෝ දාන්න ලිමිට්ස් එක හරි x to the power 6 minus 1 plus 1 range ඊළඟ මොකද minus 5 to the power 3
x cube minus 1 රේන්ජ්. ඔළුවේ තියාගන්න මෙහෙම ඉන්ටිග්‍රේට් කළා ඔයගොල්ලෝ උත්තරයට ආවට පස්සේ මේ කොන්ස්ටන්ට් මේ ස්ක්වෙයාර් බ්‍රැකට්ස් ඇතුලේ කොන්ස්ටන්ට් වැලියු එකක් තියෙනවා. ඒ කියන්නේ 6 7 8 ඍණ 1 ඍණ 2 මොන හරි අගයක් තියෙනවා ඒවා එළියට අරගෙන තියාගන්න. එළියට ගන්න. හරි? එළියට අරගෙන පස්සේ සබ්ස්ටිටියුට් කරන්න. +x ඍණ 1යි ධන 1 අතර. මොකද කරන්නේ? මට මේකේ රේන්ජස් දාන්න මතක කරලා තියෙනවා. හරි? මේකේ හැබැයි මෙහෙම දෙයක් කරන්න පුළුවන්. හරි? මම මේක අර අපි තර්ඩ් ප්‍රොපර්ටි කතා කරේ මම ඒක ගැන කරන්න. මෙතන තියෙන මයිනස් නේද? පැහැදිලිව මෙතන මයිනස් තියෙන කියලා. මම මොකද කිව්වේ? ප්ලස් තිබ්බොත් අපිට රේන්ජ් මේ ලිමිට්ස් දෙක මාරු කරලා මයිනස් යූස් කරන්න පුළුවන්. ඉතින් මයිනස් තිබ්බොත් මයිනස් වලින් වැඩි වෙනවා. ඒතර මොකද වෙන්නේ? මෙතන එනවා ප්ලස් කියලා. හැබැයි මතක් තියාගන්න ඕනේ මෙතන අපි ලිමිට්ස් දෙක මාරු කරා කියලා. අනිවාර්යෙන් මාරු කරන්න. මතකයි නේද? අනිවාර්යෙන් මාරු කරන ලිමිට්ස් දෙක. එහෙමත් ඕගලන්ට අපහසුතාවයක් තියෙනවා මේ මං කියපු දේ හරියට තේරුන්නේ නැත්නම් මොකද්ද කරන්න ඕනේ? ආයි හිතන්න. මොකද්ද මං කිව්වේ? fx කියන ෆන්ක්ෂන් එක a සිට b දක්වා අනුකලනය කරනවා. මං කිව්වේ මොකද්ද? ඍණ එකක් එළියට ඍණ දාලා එළියට අපිට a දෙකේ ලිමිට්ස් දෙක මාරු කරන්න පුළුවන්. පැහැදිලිද? a මෙතෙන්ට යනවා b මෙතෙන්ට යනවා. දැන් මෙතන තිබ්බා කියලා හිතන්න මෙතන ඍණ කියලා. ඍණ තිබ්බොත් මොකද වෙන්නේ? ඍණ දැන් ඩිෆෝල්ට් තියෙන ඍණ තියෙනවා. දැන් මම මේක මේ තතර ගේන්න මොකද වෙන්නේ? තව ඍණ එකක් දාන්න ඕනේ. පැහැදිලි? ඍණ වතාවක් ඍණ දාන්න නේද? fx dx. ඒක නේද මම අතන කරන්නේ. මෙතන ඍණ තියෙනවා. ඍණ වලින් නැවත වැඩි වෙනවා. ඒතකොට කීයද එන්නේ? ධන එනවා. හැබැයි මොකද ලිමිට්ස් දෙක මාරු වෙලා තියෙන්නේ. ඔළුවට දාගන්න එක. හරි? ඉතින් දැන් values substitute කරන්න. 1 to the power 6 minus මතක් කරලා කියනවා limit substitute කරද්දී මේ තියෙන default එකෙන් එන minus. මේ තියෙන default එකෙන් minus. මේ minus දැමිය යුතුමයි. මේ minus කියන වෙනම එකක්. හරි? හරි. ඔන්න substitute කරා. දෙවෙනි එක substitute කරමු. minus 1 to the power 3 minus 1 to the power 3. හරි? අන්තිම එක 1 minus 1. පැහැදිලි? මම හිතනවා පැහැදිලි කියලා. මෙතෙන්ට යන්නේ හරි. මෙතනින් පස්සේ මෙතෙන්ට එනවා. හරි. සබ්ස්ටිටියුට් කරන්න. එකේ පළවෙනි 6 වෙනි බලය 1යි. ඍණ එකේ 6 වෙනි බලය මං කිව්වා ඍණ එකේ 6 වෙනි බලය කියන මේ ඉඩත් මේ ඔඩ් නම්බර් නෙවෙයි නෙගටිව් නම්බර් එක මේ ඊවන් පවර් එක කීයද? හැම වෙලේම පොසිටිව් වැලියු. ඍණ එකේ 6 වෙනි බලය 1යි. 1 ඍණ 1. හරි. ඍණ එකේ 3 වෙනි බලය ඍණ 1යි. ඍණ 1යි. එකේ 3 වෙනි බලය 1යි මෙතන ඍණ තියෙනවා. 1 ධන 1 1 ඍණ වතාවක් ඍණ ධන 1 ධන 1 2යි. බිංදුවයි ඍණ 5 බෙදීම 3යි. එතන ඍණ දෙකක් එනවා මේ. ඍණ 1 ඍණ 1 ඍණ 2යි. ධන 2. මෙතන එනවා 10 බෙදීම 3 ධන 2. තව සුළු කරන්න 6යි 16 බෙදීම 3යි. මේ ෆන්ක්ෂන් එක ඍණ 1යි ධන 1යි අතර ඉන්ටිග්‍රේට් කරාම එන්නේ උත්තරේ කීයද? 16 බෙදීම 3යි. Simple terms වලින් කියනවා when we integrate this function the area under the graph within this region -1 to 1 is 16/3. පැහැදිලි? ඕක තමයි කතන්දර. හරි? මම හිතනවා පැහැදිලි කියලා. Okay. We'll do another example. I'll do an integration with the modulus sign. හරි? modulus sign එකක් තිබ්බොත් කොහොමද කරන්න කියලා කරමු. Give me 1 minute to take the question. Okay, before that I'll do another example as well. Example. Integrate කරනවා 1 to 4 range එක මේක lower limit upper limit square root 2 minus 12 q dt. මේක t වලින් තිබොත් මේ අතරේ t වලින් තියෙන x වලින් තිබොත් x වලින් තියෙන. එච්චර ඒක බය වෙන්න දෙයක් නැහැ පොඩ්ඩක්වත්. හරි? මං කිව්වා මෙහෙම තියෙද්දි මේක බය වෙන්න එපා. මොකක්ද තියෙන්නේ?
මේක ස්ක්වයර් රූට් එකක් තියෙන්නේ භාග්‍යවෙනි බලය. පැහැදිලි? භාග්‍යවෙනි බලය ස්ක්වයර් රූට් එකක්. මේකෙන් මොකක්ද වෙන්නේ? කියුබ් එක ගුණ වෙන්න ඕනේ භාග්‍යවෙනි බලයෙන්. පැහැදිලිද? ඒක මම වෙනම පැහැදිලි කරන්න. කියුබ් එකේ ස්ක්වයර් රූට් කියන්නේ මේක තේරුම කියුබ් එක ගුණ වෙනවා භාග්‍යවෙනි බලයෙන්. පැහැදිලි? ඒ කියන්නේ මොකද්ද? cube into half. උත්තරේ 3/2. හරි? ඕක තමයි උත්තරේ. ඉතින් ඒක දැනන් ඉන්න ඕනේ. හරි? දැන් තව එක්සැම්පල් දෙනවා. මෙතන 7. මෙතන දෙනවා 3 කියලා. මෙච්චර ගණන් දෙන එක නැහැ. හරි? මේ 3 කියන ස්ක්වයර් රූට් එක ඇතුලේ පොඩියට 3 ලියලා. ඒකේ තේරුම මොකද්ද? 7 එකේ 1/3 පව එක. හරි? 7/3. You just have to multiply. හරි? මම එකක් ලියන ඒ ස්ටෙප් එක. ඔකයි කතන්දරේ. හරි? ඔකයි කතන්දරේ. Okay. මුලින්ම ඔක්කොටම ගන්න සිම්ප්ලිෆයි කරන ස්ටෙප්ස් ටික ලියාගමු. 8 minus half plus half උඩට ගියාම minus half වෙනවා. minus 12 times අරක ලියන්න පුළුවන් කීයද? 3/2 කියලා. dt කියලා. පැහැදිලි? 8 එළියට ගන්න 1/4 t to the power minus half dt. කැලි වලට කඩන ගමම එකම දේ අර ස්ටෙප්ස් ටික පුළුවන් තරම් එකවර කරන්න. අපරාධනේ. ලොක් ගොඩක් කාලය වැය කරන්න එපා. කොන්ස්ටන්ට්ස් එළියට ගන්න ගම කොටස් වලට කඩන්න. dt. පැහැදිලි? හරි. දැන් මොකද කරන්න තියෙන්නේ? ඉන්ටිග්‍රේට් කරන්න. 8 දැන් ඉන්ටිග්‍රේට් කරද්දී දැන් අපි ආන්සර් එක ලියන්න යන්නේ ඉන්ටිග්‍රේට් කරලා වැලියු එක ලියන්න යන්නේ. then don't use the integral symbol. දාන්න එපා වැරදි. දැන් අපි ඉන්ටිග්‍රේට් කරද්දී symbol එක use කරන්නේ නැහැ. ඉන්ටිග්‍රේට් කරන ස්ටෙප් එකට කලින් ස්ටෙප් වෙනව විතරයි ඔක use කරන්නේ. හරි? ඒක ඔළුවට දාගන්න. එකක් එකතු කරලා a යකින් බෙදන්න. හරි? You have to add 1 to this one and divide the function by the same value. හරි? හරි? range එක ලියන්න මතක් කරලා. minus 12 times t to the power 3/2 plus 1 3/2 පැහැදිලි? මෙතනින් එනවා කියලා t to the power half divided by half 1/2 මේක අර මුලින්ම අර මොකද value substitute කරන කලින් ඔක්කොම simplify කරන steps ටික ඉවර කරලා ඉන්න. හරි? ඒක තමයි ලේසිම වැඩේ. ඒ මැද්දේ කරන්න යන්න බෑ වරදිනවා අනිවාර්යෙන්. හරි? මේ 1 to 4 5/2 1 4 half උඩට ගියාම 16 දෙකෙන් ගුණ වෙනවනේ. t to the power half 1 4 minus දෙක උඩ ගියාම 24යි. හරි 5 5/2 okay then hari we have taken all the constant value outside only the t terms are inside of the square bracket then substitute the values mulimma upper limit එක දාන්න 4 to the power half minus 1 to the power half 24/5 කියනවාද හරි okay t කියන එකට ලියන්න පුළුවන් මොකද 4 to the power 5/2 minus 1 to the power 5/2 okay හරි මම මෙතන ඉඳලා මෙතන නැවත ගන්නම් this is the matter of simplification you have to simplify this thing 4 ලියන්න පුළුවන් කොහමද දෙකේ වර්ගය කියලානේ දෙකේ වර්ගයේ භාගිනි වලේ මම මෙච්චර simplify කරලා පෙන්නන එක පළවෙනි example එකකින්ද හරි you have to 4 to the power half කියන කෙලින්ම ලියන්න පුළුවන් වෙනවා දෙකයි කියලා හරි 4 ලියන්න පුළුවන් කියලා දෙකේ වර්ගය එකේ ඕනෙම පව එකක් එකයි හරි ඒක දන්නවා කියලා මම හිතනවා මේ දෙකයි සුළු කරන්න පුළුවන් මේ දෙකයි සුළු කරනවා. ඒ කියන්නේ මොකද 2 to the power half නේ තියෙන මෙතන තියෙන 2 to the power 5/2 මේ simplify වෙනවා. පැහැදිලි? හැම වෙලේම මේ simplify වෙන්න තමයි උත්තර දෙන්නේ. හරි? පොඩ්ඩක් මොලෙන් කල්පනා කරලා බලන්න. Use the brain and try to make this simple. හරි? 16 2 minus 1 මෙතන ඉතුරු වෙන්නේ 24/5
to the power 5 minus 1. 16 වරක් මෙතන දෙකෙන් මේ දෙක සුළු කරාම ඉන්නේ 1යි. දෙකෙන් එකක් අඩු වෙනවා 1යිනේ. සරල දෙයක් තියෙන්නේ. හරි. 24 බෙදීම 5 වතාවක්. දෙකේ පස්සේ බලන්න. 2යි 4යි 8යි 16යි 32යි. 32 එකක් ගියාම 31යි. හරි. මෙතන එනවා සිම්ප්ලිෆයි කරාම හරි 1/5 එළියට ගන්න 80 ඍණ 31 30යි 12යි 4යි 7යි 744යි මේක ඉතින් සිම්ප්ලිෆයි කරගන්න ඕනේ හරි සිම්ප්ලිෆයි කරන්න දන්නවා කියලා මම හිතනවා 44යි 80යි 4යි හරි minus 664 divided by 5 මේක තමයි පැහැදිලි minus 664 divided by 5 ටිකක් ලොකු process එකක් හැබැයි හරිම ලේසි පැහැදිලිද හරිම ලේසි okay then I'll discuss the function with modulus හරි modulus ටික කොහොමද කරන්නේ කියලා මම කතා කරන්න I'll do two questions from modulus functions then you will be able to do anything which are related to that thing no about three තුනක් කරමු බලන්න I'll take another example okay it's the thing I'll erase this part right indicate minus 2 4x minus 5 dx පැහැදිලි ඕක කරන්න තමයි තියෙන්නේ හරි modulus functions වල definition එක දැනන් ඉන්න ඕන ඔක්කොටම කලින් හරි කොහමද modulus function definition එක කොහමද එන්නේ මේකේ ඍණාගේ එනවා හරි මම දන්නවා කියලා හිතනවා මේ අගය උඩයි බිඳුව වෙද්දි හරි when the value inside of the bracket is less than 0 you have to take the negative value okay when the value inside the bracket is positive greater than or equal to 0 you have to take the positive value that's the definition of modulus මේ හිතන්න පහේ modulus එක කීයද පහේ මාපාංකය 5යි ඍණ පහේ මාපාංකය 5යි මේක වෙන්නේ කොහමද ඍණාගයක් තියෙන්නේ මොකද ඍණ වලින් ಗುಣ වෙලා එළියට එන්නේ උත්තරේ ඒකම තමයි කරන්නේ මේ ඇතුලේ අගය මේක සුළු වුණා මොකක් හරි අගයක් එනවනේ පැහැදිලි ඒ අගය ඍණ නම් ආයි නැවත ඍණ වලින් ಗುಣ කරනවා පැහැදිලි ධන නම් ඉතින් ಗುಣ කරන් දෙන්නේ ඒ අගයම නිකම්ම ලියලා දාන්න ඕකයි කතන්දරේ ඕක තමයි modulus function වල definition එක okay එතකොට මම ලියන්න පුළුවන් 5 minus 4x එනවා x less than equal 5 over 4 4x minus 5 වෙනවා x greater than equals 5 over 4 පැහැදිලි okay ඔය definition එක ඔළුවේ තියෙන්න ඕනේ අපි දැන් මොකකට graph එක පොඩ්ඩක් අඳලා බලමු මොකද්ද වෙන්නේ කියලා okay 5 over 4 කියන ඕක තමයි turning point එක ඔය graph එකේ turning point එක තමයි 5 over 4 කියන්නේ 5 over 4 කියන්නේ එකයි මෙන්න මේ හරියට තියෙන value එක හරි ඕකෙන් graph එක කොටස් දෙකකට බෙදෙනවා පැහැදිලි හරි 5 බෙදීම 4ට අඩු වෙද්දි මොකක්ද එන graph එක 5 minus 4x මෙන්න මෙහෙම යන graph එකක් එන්නේ y equals 5 minus 4x ඕක තමයි දෙන graph එක මේක නිකන් rough sketch එකක් හරි මෙතනින් එන්නේ 0 5 value එක අරක මොකද්ද 5 over 4 වලට වඩා වැඩි වෙද්දි මොකක්ද අගේ මෙන්න මෙහෙම යන graph එක y equals 4x minus 5 if we extend this graph this will meet at 0 minus 5 okay පැහැදිලි කියලා මම හිතනවා හරි දැන් අපි ප්‍රශ්න ගැන හිතමු we have to integrate this function within this range ඍණ 2යි බිඳුවයි ඍණ 2යි බිඳුවේ කොයි හරි තියෙන්නේ ඍණ 2 තියෙන මේ හරි බිඳුව තියෙන මේ හරි හරි මෙන්න මේ රේන්ජ් එක තමයි අපි ඉන්ටිග්‍රේට් කරන්න පැහැදිලි එතකොට අපිට අයත් වෙන අපිට අදාළ වෙන graph එක මොකද්ද මෙන්න මේ graph එක පමණයි නේද we have to only consider about this graph ඒ දීලා තියෙන රේන්ජ් එක ගැන හිතන්න ඉතින් මේක ගැන වැඩක් තියනවද නැහැ වැරදිලා හරි තිබ්බා කියලා හිතන්න මෙහෙම ඍණ 2 ඉඳලා ධන 2 වෙනකන් ඉන්ටිග්‍රේට් කරන්න කියලා අන්න එතකොට ඔයගොල්ලෝ කෑලි දෙකකට graph එක කඩන්න වෙනවා ඍණ 2 ඉඳලා 5 බෙදීම 4 වෙනකන් එක කෑල්ලයි 5 බෙදීම 4 ඉඳලා 2 වෙනකන්
තව කොටසක්. මතකද අපි කතා කරා a to b fx dx අපිට ලියන්න තිබ්බ මතකද? a to c fx dx c to a fx dx කියලා. මම හිතන මතකයි මම ඉක්මනට ලිව්වා. හරි? fx dx. ඒ කියන්නේ මොකද? graph එක කොටස් දෙකකට කඩලා අනුකලනය කරනවා අපි. හරි? ඍණ දෙකේ ඉඳලා දෙක වෙනකම් අනුකලනය තිබ්බා කියලා හිතන්න. එතකොට මොකද අනුකලන? ඍණ දෙකේ ඉඳලා පහ බෙදීම හතරට එක graph එකක් ඒකට අදාළව අනුකලනය කරන්න ඕනේ. අපි මම මේ එක්සැම්පල් එකක් කරන්නම්. ඊළඟ පහ බෙදීම හතරේ ඉඳලා දෙක වෙනකම් ඉන්ටිග්‍රේට් කරන්නත් ඕනේ. So just focus on this example. You have to integrate this function within this range. ඍණ දෙකයි බිංදුවයි අතර. මේකයි අතර. එතකොට මොකද ගන්න ඕන graph එක? අපිට අයත් වෙන graph එක තමයි 5 4x. අපි පාවිච්චි කරන්න ඕන graph එක මොකද්ද? 5 4x ඔච්චරයි. කොලියද? දැන් just integrate. Just do the integration. පැහැදිලි? Okay. දැන් අපි කතා කරන්නේ මොකද්ද range එක ඍණ 2යි බිංදුවයි. එහෙනම් ගන්න ඕනේ මොකද්ද? මේ කොටස ගැන පමණයි. මේ graph එක ගැන විතරයි හිතන්න. අනිත් එක හිතන්නවත් අවශ්‍ය නැහැ. මොකද මේ range එකේ නැහැ. හරි? හොඳට ඔලුවට ගන්න. දැන් මේක ඉන්ටිග්‍රේට් කරන්න. constant value එක එළියට ගන්න. පේනව නේද? -2 0 1 1 ලියන්න පුළුවන් මොකද්ද? x to the power 0 කියලා. හරි? -x මම ඕන කෙනෙක්ට තේරෙන්න පුළුවන් වෙන්න තමයි මම මේ ලියන්නේ. හරි? explain කරන්න. Even if you are beginner or amateur or advanced learner, you will be able to understand this easily. Hari? 5. Then integrate කරන්න. x to the power 0 integrate කරන්න. x to the power 1 divided by x කියන්නේ 1 කියන්නේ x. ඍණ 2 බිංදුව අතර. ඍණ 4 x integrate කරන එකක් එකතු කරන්න x වල පළවෙනි බලය. පැහැදිලි? එකක් එකතු කරන්න එයාගෙම බෙදන්න. sorry. එයාගෙම බෙදන්න. ඍණ 2යි බිංදුවයි. මම මේක ටික ඩෙෆිනිෂන් එක මකන්නම්. මට ග්‍රාෆ් එක නැවත ඕන එක. කමන්න අපි ග්‍රාෆ් එක නැවත අඳිමු. ඕන වුණොත් අඳිමු. ප්‍රශ්න නැහැ. ඍණ 2යි බිංදුවයිද? then substitute the values. මේ default එකකින් එන ඍණ 2. ඊට කලින් මේ මට අමතක වුණා constant value එළියට ගන්න. constant values එළියට ගන්න. 5 -2 0 මේ දෙක සුළු කරාම එනවා කීයද? 2 එළියට එනවා. x squared -2 0. පැහැදිලි? මේකයි simplify වෙනවා. 0 -2. පැහැදිලි? okay. මේක 0 0 to the power square 0 minus කියන්නේ default එකකින් එන -2 වල square එක. මෙතන අනිවාර්යෙන් අපි value substitute කරලා මෙතන minus දාන්න plus දාන්න බෑ වැරදි. හරි? negative into negative positive. -2 squared -2 වල square එක 4යි. ඒක minus වලින් වැඩි කරා -4. මෙතන 10 එනවා. මෙතන 8 එනවා. උත්තරේ කීයද? 80. ඔච්චරයි උත්තර. හරි. මම හිතනවා පැහැදිලි කියලා. Assume that you are given to find the range. You are given the same function and you are supposed to find the range area. Yeah, you are supposed to integrate this function within the range -2 and 2. මම කලින් කිව්වා වගේ. හරි? -2 and 2 අතර කරන්න තියෙනවා. පැහැදිලි කියලා මම හිතනවා. දැන් අපි graph එක චුට්ටක් ඇඳගමු ආයි. හරි okay. ඔය graph එක ඇඳලා. දැන් අපිට ඉන්ටිග්‍රේට් කරන්න තියෙන රේන්ජ් එක මොකද්ද? -2 and +2. පැහැදිලි? මේ රේන්ජ් එකේ තියෙන සම්පූර්ණ ඒරියා එක හොයන්න ඕනේ. පැහැදිලි නේද? ඔය ඒරියා එක හොයන්න ඕනේ. පැහැදිලි? ඔය ඒරියා එක හොයන්න ඕනේ අපි.
දැන් අපි කලින් හැවෙ මොකද්ද මෙන්න මේ රේන්ජ්. දැන් මේ ඒරිය එක හොයද්දි මොකද්ද වෙන්නේ? අපිට graph දෙකක් choose කරන්න වෙනවා. බලන්න මම කරන විදිය. මම graph එක කොටස් දෙකකට කඩනවා. මොකද්ද? මේ graph එක කොතන ඉඳලා කොතෙන්ටද? minus infinity ඉඳලා පැහැදිලි minus infinity එනකම් 504 වෙනකම් තියෙන මෙන්න මේ graph එක. මම මෙහෙම කඩනවා. ඍණ දෙකේ ඉඳලා ඉතින් අපිට minus infinity වැඩක් නැහැ නේ. කියන range එකේ ඉඳලා ගන්න එපා. -2 ඉඳලා 504 වෙනකම් කඩමු අපි graph එක. පැහැදිලිද? 504 වෙනකම් කඩමු graph එක. හරි? එතකොට ඒකේ use වෙන graph එක මොකද්ද? 5 4x. 5 4x දී. පැහැදිලි? plus මේකට එකතු කරනවා රාගේ. 504 ඉඳලා දෙක මතකද? A ඉඳලා B කියලා කිව්වොත් A ඉඳලා C C ඉඳලා B. ඕක තමයි කතන්දර. මේ රේන්ජ් එකේ යූස් වෙන graph එක මොකද්ද? 5x 4 dx. පැහැදිලි? හරි. Just integrate the function. මම මේක ඉක්මනට integrate කරනවා. හරි? I think you are having some sort of a knowledge if you have gone through the video up to this point. හරි? මම ඉක්මනට integrate කරනවා. හරි? 5x පොඩ ඔයගොල්ලෝ බලන්න හරි මේ කරලා බලන්න වෙන වෙනම ඉන්ටිග්‍රේට් කරලා බලන්න ඔයගොල්ලන්ට උත්තර එනවාද කියලා x² to 2x² මේ වැලියු එක -2 504 අතර 504 5 x² to -4 පැහැදිලි ඔබ තමයි උත්තරේ 5 4x මේ sorry මෙතන 4x 5 මම ඒක තමයි පොඩ්ඩක් වැරදුනාද නේද කියලා බලන්න 4x 5 ඇලිස් දෙකක් අපින්ද 5x 5 then squared over 2x squared then 5x okay හරි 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 සබ්ස්ටිටියුට් කර ඔක්කොටම කලින් මොකද කිව්වේ අගයන් එළියට ගන්න -2 5/4 -2 times x squared -2 5/4 plus 2 times x squared 5/4 plus 2 මෙතන minus මෙතන plus හරියට බලන්න වැරදුනොත් වැරදි minus times x 5/4 2 okay substitute කරන්න 5/4 මම හැම වෙලෙම කියනවා මේ default එකකින් එන minus මේ minus දාන්න plus දාන්න එපා වැරදි හරි 5/4 වල square එක මේ value එකම x වලට substitute කරන්න එච්චරයි කරන්න තියෙන්නේ ඉතාලම සරල දෙයක් -2 square plus 2 times 2 square minus 5/4 square මම මේකේ integrate කරලා මේ ඒකේ value එක substitute කරලා මෙතන ලියන්න 2 minus 5/4 හරි substitute කරගෙන 5/4 plus 2 minus 2 times 25/16 minus එතන එනවා 4 මේ matter of simplification හරි 4 minus 25/16 minus එක simplify කරලා එන 8යි 3 බෙදීම 4යි හරි common fact එක 4 කියලා ගන්න 4ක් 2 8යි 8න් 5ක් අඩු කරාම 3යි මෙතන 8යි 8යි 5යි 13යි මෙතන 1664 ඉන්න 39 බෙදීම 16 මේ දෙක දැක්කම ඔයගොල්ලන්ට පේනවා නිකම්ම කැපිලා යනවා කියලා මම ඉතින් ලිව්වා හරි මේ බලන්න මේ මෙතන තියෙන නෑ සෝරි කැපෙන්නේ නෑ සෝරි මේ දෙක මේ පොසිටිව් වැලියු එක කියන්නේ මම දැක්ක නෙගටිව් එකක් වගේ කියලා හරි ඕකේ තව සිම්ප්ලිෆයි කරමු ඕකේ
මෙතනින් මෙතෙන්ට එන්න 65 over 5 4 plus 39 over 8 plus 39 over 8 minus 15 over 4 simplify කරන්න මේ දෙක මුලින්ම simplify කරලෙමු 65 minus 40 මොකද denominator එක same එතකොට අපිට එකවර simplify කරන්න පුළුවන් පැහැදිලි කියලා මම හිතනවා 65න් 15ක් ගියාම 50 බෙදීම 4 මේ දෙක සුළුණු කරාම 78 බෙදීම 8 හරි අපි මෙහෙම කරමු මේක තව බෙදන්න පුළුවන් නේද මෙතන දෙකෙන් බෙදන්න පුළුවන් 25 බෙදීම දෙක නෙන්නේ මෙතන 2යි මෙතන 25යි මේක බෙදන්න 4ෙන් බෙදනවද නෑනේ දෙකෙන් බෙදන්න 4 ධන 39 බෙදීම 4 මෙහෙම කරන්න සිම්ප්ලිෆයි කරන්න නැවත ආයි ගුණ කරන්න ඕනේ නැහැ මේක නිකම්ම මේ විදිහටම තියන්න මම මේක සිම්ප්ලිෆයි කරා මේකට මුකුත් කරේ නැහැ 50 over 4 මොකක්ද අයින් ෆයිනල් ආන්සර් එකේ 89 over ඔච්චරයි උත්තර පැහැදිලි ඉතාලම සරලයි මම අර ඉන්ටිග්‍රේට් කරන ස්ටෙප් ටික එකවර කරා ඕගොල්ලෝ වෙන වෙනම කොන්ස්ටන්ට්ස් එළියට අරගෙන කරන්න කොන්ස්ටන්ට් එළියට අරගෙන කරද්දී ඔයගොල්ලෝම පැහැදිලි වෙයි හරි then you will get the final answer as 89 over 4 හරි හරි මම එක question එකක් කරනවා තව හරි තව එක question එකක් කරනවා එතකොට ඔයගොල්ලෝ you will be able you should be able to find any function within the given range you have to integrate any function you should be able to integrate any function within a given range හරි මොන අර මොන දේවල් දාලා දුන්නා මොඩියුලස් ෆන්ක්ෂන් එකක් දාලා දුවලත් මේ x squared terms x cube terms x to the power 100 තිබ්බත් ඔයගොල්ලෝ ඉන්ටිග්‍රේට් කරන්න පුළුවන් වෙනවා x to the power 100 ඉන්ටිග්‍රේට් කරන්නේ කොහොමද integrate කරාම integrate this one 100 එකක් එකතු කරන්න ඊයගෙන් ඔච්චර you have to write the c value arbitrary constant when you are integrating a indefinite when you are performing indefinite integration if you are doing definite integration you don't need to write the c value හරි indefinite වල ඒ කියන්නේ range එක දීලා නැත්නම් ඔයගොල්ලෝ අනිවාර්යෙන් plus c use කරන්න ඕනේ අනිත් වෙලාව use කරන්න එපා හරි okay I'll do this one okay පොඩි කතන්දර ටිකක් තියෙනවා just take this one as fx and take this one as gx හරි මම මේක හරිය හිමින් explain කරනවා හරි මොකද්ද මම කිව්වේ මුලින්ම කිව්ව මතකද fx gx තිබුත් මට ඒක කඩන්න පුළුවන් fx dx gx dx කියලා හරි ඒ දේ කරමු මතකයි නේද ඉන්ටිග්‍රේට් කරාම fx gx මට මේක ලියන්න පුළුවන් කිව්වා මේ දෙක වෙනම කඩලා හරි take this function as fx take this function as gx එච්චරයි ඊට perform that operation use that rule හරි පැහැදිලි කියලා මම හිතනවා okay there's a modulus sign හරි විදි දෙකක් තියෙනවා එකවර එක ස්ටෙප්ස් වල කරගෙන යන්න පුළුවන් නැත්නම් වෙන වෙනම කරලා අන්තිම උත්තරේ සබ්ස්ටිටියුට් කරන්න පුළුවන් මම කරන්න යන දෙවෙනි විදිය ඕගොල්ලෝ තේ විදියට කරත් ප්‍රශ්න නැහැ කැමති විදියට කරන්න හරි මම මේ ෆන්ක්ෂන් මම ෆන්ක්ෂන්ස් දෙක වෙනම ගන්නවා හරි take this one as y1 take this one as y2 මම මුලින් y1 කරලා ඉන්නම් ඊට පස්සේ y2 වලට යමු ඊට පස්සේ දෙක එකතු කරන්න තියෙන්නේ මේක ඉන්ටිග්‍රේට් කරලා තියෙන එන උත්තරේට මේක ඉන්ටිග්‍රේට් කරලා තියෙන උත්තරේ එකතු කරන් තියෙන්නේ පැහැදිලි හරිම සරලයි හරි දැන් y1 කියන්නේ ඉන්ටිග්‍රේට් කරලා එන උත්තරේට තියෙන නමක් පැහැදිලි මේක ඉන්ටිග්‍රේට් කරා 25 බෙදීම 4 කියලා වගේ හිතන්න ඒක සමානයි y1 එච්චරයි ඒක ගැන වැඩිපුර හිතන්න යන්න එපා නිකන් ඒක ගත්තා නිකන් ඉක්වල් කරා හරි separate the two functions separate the function into two parts one can be written as මොකද්ද x to the power 0 පැහැදිලි x to the power 0
Then perform the integration. Within square brackets, you have to write the function of integration. Then write the limits. Write the lower limit at the top, bottom, and the upper limit at the top of the square brackets. මෙතන එන x. පැහැදිලි? Okay. Then substitute the values. 2 to the power 3 divided by 0. 2 to the power 3 divided by 3 minus 0. Plus 2 times 2 minus 0. 8 බෙදීම 3 ධන 4. 12 ධන 8 මෙතන පැහැදිලි නේද? මෙතන කොමන් ඩිනොමිනේටර් ගත්ත මෙන්න කීයද? 8 ධන 12. 20 බෙදීම 3. එතකොට ඒ කියන්නේ මොකද්ද? මේ ෆන්ක්ෂන් එක ඉන්ටිග්‍රේට් කරාම එන වැලියු එක කීයද? 20 බෙදීම 3යි. එක්සෑම් එකේ ගානක් දුන්නොත් කොටස් දෙකකට බෙදාගෙන හදන්න. ඒක තමයි ලේසිම දේ. පැහැදිලි? ඕකේ. ඕක 20 බෙදීම 3යි. ඒක ලියලා තියන්න මම මෙතන 20 බෙදීම 3යි කියලා ලියලා තියන්න. හරි? Then we'll move on to this part. You have to use the definition of modulus to do this one. X plus 4. මොකක්ද තේරුම? මේක ඇතුලේ තියෙන ආගේ මොකක් හරි සිම්ප්ලිෆයි වෙලා ඉන්න ඇතුලේ තියෙන ආගේ සිම්ප්ලිෆයි වෙන ආගේ ඍණ නම් අපි මොකද ඍණ වලින් ගුණ කරන්න ඕන. ඍණ වතාවක් x plus 4. මේක මොකද කුඩයි 4 වෙද්දි sorry -4 වෙද්දි හරි. හරි. නැත්තම් මෙහෙම ලියමු. x plus 4 less than 0 වෙද්දි ඔය කතන්දර වෙන්නේ. මේ ෆන්ක්ෂන් එකම එළියට එනවා. x plus 4 greater than or equal 0 වෙද්දි. මේ ඇතුලේ දැලිය එක මම කලින් කිව්වා වගේ ආයි එක්ස්ප්ලেইন කරන්න. මොඩියුලස් ෆන්ක්ෂන් එකක් ඇතුලේ පොසිටිව් වැලියු එකක් තිබ්බොත් එළියට එන්නේ පොසිටිව් වැලියු එක. නෙගටිව් වැලියු එකක් තිබ්බොත් එන්නේ පොසිටිව් වැලියු එකක්. කොහොමද වෙන්නේ? නෙගටිව් ෆන්ක්ෂන් එක නෙගටිව් සයින් එක ගුණ වෙලා පොසිටිව් වෙන එක වෙන්නේ. ඇතුලේ තියෙන නෙගටිව් වැලියු එක මේක සෝල්ව් කරාම එන්නේ නෙගටිව් වැලියු එකක් නම් ඒක නැවත නෙගටිව් වලින් ගුණ වෙන්න ඕන පොසිටිව් වෙන්නේ. ඒක ඇතුලෙන් එන්නේ පොසිටිව් වැලියු ගන්න ඒ විදිහටම ලියන්න. එච්චරයි. මේක සිම්ප්ලිෆයි කරාම එනවා minus x minus 4 කියලා. x less than or equal to 4. x plus 4 minus 4. හරි? okay. ඔය ෆන්ක්ෂන් එක නිකන් ඇඳගමු අපි මොකද වෙන්නේ කියලා බලන්න. හරිද? ඒක ෆන්ක්ෂන් එක ඇඳගමු. මේක කොටස් දෙකට බෙදලා තියෙන -4 කියන වැලියු එක. හරි? -4 වලට වඩා වැඩි වෙද්දි මොනවද? මෙන්න මෙහෙම graph එකක් එන්නේ. 0.4යි. y equals x plus 4. -4 වලට වඩා අඩු වෙද්දි මෙන්න මෙහෙම graph එකක් එන්නේ. පැහැදිලි? y equals -x minus 4. හරි නේද? okay. කතන්දර පැහැදිලිද මං හිතනවා. දැන් අපෙන් අහන්නේ මොකද්ද? 0 2 අතර. 0 2 කියන්නේ මොකද්ද? මේකෙත් ඇත්තම හරි ලේසි හරි. අර දෙකට කැඩෙන කොටසක් නැහැ. මං අර කතා කරා වගේ එකක් නැහැ. 0 2 0 වැලියු එක මෙතන තියෙන්නේ. x වල වැලියු එක 0, x වල වැලියු එක 2. මෙතන තියෙන්නේ. මෙන්න මේ රේන්ජ් එකේ හොයන්න තියෙන්නේ. ඉතින් අපිට ගන්න ඕන graph එක මොකද්ද? මෙන්න මේ graph එක විතරයි. මේක ගැන හිතන්න ඕනේවත් නැහැ. හරි? එතකොට මම මෙහෙම කරන්නම්. මම මේ දෙක ඉරේස් කරන්න මේ පාර්ට් එක ඉරේස් කරන්න. අපිට යූස් කරන්න ඕන ඔය ට්‍රයල් විතරයි. y2 equals ඉන්ටිග්‍රේට් කරනවා 0 2 අතර මෙන්න මේ ෆන්ක්ෂන් මොඩියුලස් ෆන්ක්ෂන් එක. මේක ඉන්ටිග්‍රේට් කරාම අපිට යූස් කරන්න ඕන ෆන්ක්ෂන් එක මොකද්ද? මම මෙතන යූස් කරලා තියෙන මොඩියුලස් මෙතන මොකද්ද? නිකම්ම බ්‍රැකට් එකක් විතරයි. හරි? මොඩියුලස් නෙමෙයි තියෙන්නේ. පැහැදිලිනේ? පැහැදිලි කියලා මම හිතනවා. මේ රේන්ජ් එකේ x+4 මොඩියුලස් කතන්දරයක් නැහැ. අපි ඩෙෆිනිෂන් එක යූස් කරාට පස්සේ ආයි මොඩියුලස් කතන්දර කරනවද? නැහැ. ඉන්ටිග්‍රේට් කරාට පස්සේ ආයි ඉන්ටිග්‍රේෂන් සිම්බල් එකක් දානවද? නැහැ. ඒ වගේ තමයි. මේක ඉන්ටිග්‍රේට් කරාම x²/2 4x. මම මේක කෙලින්ම වැලියු එක සබ්ස්ටිටියුට් කරලා බලන්න. ඔයගොල්ලන්ට පුළුවන් වෙන වෙනම කරන්න. මේකට වෙනම සබ්ස්ටිටියුට් කරලා මේකට වෙනම සබ්ස්ටිටියුට් කරන්න. 8 -0 එනවා. 4 බෙදීම 2 2යි 10යි. උත්තරේ 10යි. මෙතන උත්තරේ එන්නේ 10යි. ඔයගොල්ලෝ ඉන්ටිග්‍රේට් කරලා බලන්න. මේකට ඉන්ටිග්‍රේෂන් වෙනම දාන්න, මේකට ඉන්ටිග්‍රේෂන් වෙනම දාන්න උත්තරේට යන්න තේරෙයි. ඔයගොල්ලන්ට තේරෙයි උත්තරේට නිකම්ම යන්න පුළුවන්. හරි? දැන් මෙහෙම තිබ්බොත් මොකද මේක ඉන්ටිග්‍රේට් කරාම භාගය වතාවක් x² dx. භාගය ගුණ කිරීම x³ sorry I'm sorry.
I have already integrated this function. You have to you have to substitute the values. Sorry, you can do this like this. X squared over 2 ඔන්න ඔහොම වෙනම දාන්න පුළුවන් plus 4x හරි like this. ඕකට දාලා බලන්න ඔකම නිකම උත්තරේ එන්නේ. හරි. You can perform after performing integration you will get this function. හරි. මෙන්න මේ function එක ලැබෙවි. ඒක තමයි මේ කෙලින්ම ලියලා තියෙන්නේ. හරි. ඒකට කෙලින්ම ආව උත්තරේට දැන් මොකද කරන්නේ මං කිව්ව මොකද? මේකෙන් එන උත්තරේට මේකෙන් එන උත්තරේ එකතු කරන්න. 50 over. That's all. That's the thing you have to do. Actually, integration is a very easy subject, very easy lesson. Hari. You have to know the way of doing that, know how to integrate. That's the thing. Hari. So, I think with this part, I'm ending the video. I have discussed all the theory parts as well as the questions. I'll upload the solving linear equations part as well, equation video as well. You can watch that. That's all. Thank you for watching the video.